අයිබෝන් ඔයාලා හැමදෙනෙක්ම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා udithya YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් මම අද වීඩියෝ එකකින් කතා කරන්නේ මේ Notion කියන platform එක ගැන. ඔයාගේ ගෙදර වැඩ ඔෆිස් එකේ වැඩ මේ හැමදේම ගොඩක් කළමනාකරණය කරගෙන කරගන්න මම හිතනවා මේ Notion website එක ගොඩක් help වෙයි කියලා. මේක සම්පූර්ණයෙන්ම online ඒ වගේම සම්පූර්ණයෙන්ම නොම ඒවට personal use කරන්නත් පුළුවන්. ඉතින් අතර මේ website එකේ ගොඩක් දේවල් තියෙනවා, සෑහෙන features තියෙනවා. programmer කෙනෙක් නම් ඔයාලට මේක සෑහෙන useful වෙයි. ඒ වගේම මේ website එකෙන් ඔයාලට road map එකක් වගේ family trip එක ජුනියර් එකක් වගේ දෙයක් يعني මැනේජ් කරගන්න ඊට අමතරව රෝඩ් මැප් එකක් හදන්න මේ ගොඩක් දේවල් වලට මේ වෙබ්සයිට් එකකින් කරගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකේ සම්පූර්ණ විස්තරයක් තමයි අද මම මේ ටියුටෝරියල් එකකින් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් දැන් මම subscribe කරලා ඉදුනේ අපිට තියෙන bell icon එක click කරලා all select කරන්නත් අමතක කරන්න එපා. ඒ වුණත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැති යමු අද ටියුටෝරියල් එකට. හරි ඔය මුලින්ම මගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මගේ Chrome browser එක ඕපන් කරනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒකේ search bar එකේ Notion කියලා ටයිප් කරන්න. NOTION. මම මේක ටයිප් කරනවා. ඊට පස්සේ උඩින් බලාගන්න පුළුවන් notion.so කියලා වෙබ්සයිට් එක. ඔයාලට තියෙන්නේ ඒකට යන්න. ඒකට ගියාම මේකේ පල්ලෙහාට පොඩක් scroll කරගෙන යන්න. එතකොට ඔයාලට බලාගන්න පුළුවන් මේකේ තියෙන features ගැන සම්පූර්ණ විස්තරයක්. ඊට පස්සේ අර පුළුවන් මෙන්න මෙතන උඩම තියෙනවා try Notion for free කියලා බටන් එකක්. මෙන්න මෙතනත් ඒ බටන් එක තියෙනවා. අර පුළුවන් ඒක උඩ ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට වෙන සයිට් එකකට redirect වෙනවා notion.so/sign-up කියලා. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන email address එක දෙන්න. එහෙම නැත්නම් ඔයාගේ Apple account එකෙන් Google account එකෙන් sign in වෙන්න. ඉතින් මම මේකට මගේ Google account එක පාවිච්චි කරනවා. ඒකට කරන්න තියෙන මෙන්න මෙතන තියෙනවා Google කියලා බටන් එකක් sign up with continue with Google කියලා ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට මැසේජ් එකක් එනවා. මේකේ ඔයාගේ Gmail එක select කරන්න. මම මේ විදිහට select කරනවා. ඉතින් ඒත් එක්කම Notion එකට මේක sign up වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා මෙන්න මේ වගේ මැසේජ් එකක් අපිට ඇවිල්ලා තිනවා. How are you planning to use Notion කියලා අනිවාර්යයෙන්ම මේ for myself කියන එක select කරන්න. මොකද ඔයා මේක select කරොත් ඒක ඔයාව business plan එක redirect වෙලා ඔයාලට purchase කරන්න කියලා message එකක් එනවා. කියනවා ඔයාලට මුදල් ගෙවලා ගන්න වෙනවා. හැබැයි for myself කියන එක select කරොත් ඔයාලට තනියෙන් තමයි ඒක වැඩ කරන්න වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තනියෙන් වැඩ කරනක හොඳටම ප්‍රමාණවත් කියලා. ඉතින් නාම මේක purchase කරලා කියලා ලොකු ප්‍රශ්නයක් නෑ. ඒ තරමටම features මේකේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක select කරලා take me to Notion කියන option එක උඩ select කරන්න. ඉතින් මෙතන තව දෙයක් කියන්න ඕනේ. සමහර website මම දැකලා තියෙනවා මේක select කරාම free plan එක මාසෙකින් දෙකකින් තුනකින් ඉවර වෙනවා. සමහර ඒවා අවුරුද්දකින් ඉවර වෙනවා. හැබැයි මේක එහෙම නැහැ. unlimited lifetime access ඔයාලට මේ free plan එකේදී තියෙනවා. හරි ඊට පස්සේ මේ විදිහට අපේ Notion එකට එනවා. දැන් අපි සම්පූර්ණයෙන්ම account එකක් create කරලා ඉවරයි. ඉතින් මේ විදිහට කොනේ message එකක් ආවත් close කරලා දාන්න. ඔයා ඊට පස්සේ මෙන්න මේ message එකත් okay කරන්න. ඉතින් ඔයා මුලින්ම අලුත් page එකක් create කරගන්න ඕනේ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පැත්තේ toolbar එකක් තියෙනවා. ඒකේ මෙන්න මෙතන add a page කියන එකට click කරන්න. ඉතින් මේ templates වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ඊගෙන ඉස්සරහට කතා කරන්නම්. මෙන්න මෙතන නමක් දෙන්න. ඉතින් course එකකට හදන එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ courses plan කරන teacher කෙනෙක් විදිහට හදන එකක් වෙන්නත් පුළුවන්. ඉතින් මම මේකට නමක් දෙනවා. හරි. මම මේකට type කරගන්නවා. ඉතින් මේක තමයි title එක. ඔයාලට පේනවා මෙන්න මෙතන ඒක add වෙනවා. ඉතින් ආවා course එකක් plan කරනවා මම හිතනවා මේක මාරම useful වෙයි කියලා. ඉතින් ඇත්තටම ගොඩක් course plan කරන මේ software එක පාවිච්චි කරනවා කියලා ඔයාලට ඉන්ටර්නෙට් එකේ උනත් හොයන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි මේකට cover එකක් add කරගන්න ඕනේ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා add cover කියලා option එකක්. ඒක උඩ click කරන්න. ඊට පස්සේ automatically ඒගොල්ලෝ random cover එකක් අපිට දෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන change cover කියන option එක උඩ click කරලා ඒගොල්ලන්ගේ Notion gallery එකෙන් කැමති එකක් select කරන්න. එහෙම නැත්නම් upload කියලා option එකක් තියෙනවා. මේක click කරොත් ඔයාගේ computer එකේ disk එක save කරලා තියෙන file එකක් දෙන්න පුළුවන්. link කියන එකට ගියොත් ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එකේ link එක copy කරලා මෙතන paste කරලා ඒක add කරන්න. ඉතින් මම හිතනවා ඒකට වැදගත් වෙයි කියලා. මොකද download කරන්න data යන්නේ නැහැ. ඔයාලට පුළුවන් ලේසියෙන්ම මෙතෙන්ට link එකක් paste කරන්න. ඉතින් මම ඒක දැන් කරනවා. මම මේ විදිහට type කරනවා WordPress කියලා ඉන්ටර්නෙට් එකේ. ඊට පස්සේ images වලට යනවා. මේ වගේ image එකක් මම තෝරා ගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන පුංචි දෙයක් මේක උඩ right click කරන්න. right click කරලා copy image address යන්න. ඊට පස්සේ address එක copy වෙනවා. ඊට පස්සේ බලන්න මෙන්න මෙතන එක paste කරලා submit කරන්න.
පොඩ්ඩක් වෙලා යනවා. ඊට පස්සේ මේක බ්ලැන්ක් එකක්. එහෙනම් සුදු පාටට එනවා. දැන් මට බලා ගන්න පුළුවන් අපි ඇඩ් කරපු ඉමේජ් එක ගොඩක්ම ලස්සනට මෙතනට ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ වට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරන එකට අයිකන් එකක් ඇඩ් කරගන්න. ඉතින් මෙන්න මෙතන වට පුළුවන් ඒක උඩ ඒ කියන්නේ අයිකන් එක උඩ ක්ලික් කරලා රැන්ඩම් කියන එක සිලෙක්ට් කරන්න. එතකොට අහඹු ලෙස මොකක් හරි රැන්ඩම් එකක් මොකක් හරි මාක් එකක් සිලෙක්ට් වෙනවා. මම ඔයාලට රෙකමෙන්ඩ් කරනවා මේ මාක් එක ටිකක් ඔයාගේ වැඩිට ගැලපෙන මාක් එකක් දෙන්න. මොකද මෙන්න මෙතන කොනෙනුත් ඔයාලට පේනවා මම මේක උඩ ක්ලික් කරද්දි ඒක වෙනස් වෙනවා. මෙන්න මෙතන. ඉතින් මේකෙන් හින්දා මම මේ වැඩේට ගැලපෙන එකක් ඉන්ටර්නෙට් එකෙන් තෝරගන්නවා. තෝරගෙන ඔයාලට පුළුවන් ඒකේ ලින්ක් එක කොපි කරගන්න. හරිම ලේසි. රයිට් ක්ලික් කරන්න. copy image address යන්න. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා ලින්ක් ගිහිල්ලා මේක paste කරලා submit කරන්න. ඉතින් මම one by one වලට කියලා දෙන්නේ මොකද එහෙම වුණොත් සෑහෙන වෙලාවක් යනවා. ඉතින් ඔන්න විදිහට basically මේක හදා ගන්න පුළුවන්. හරි. දැන් මෙන්න මේකේ යටතේ මට අනු මාතෘකාවක් එමෙතන සබ්ටයිටල් එකක් ඕනේ. ඒකට මම කරන්නේ lash type කරනවා. ඉතින් මෙතන මම තව දෙයක් කියන්න ඕනේ. evernote වගේ සමහර platforms වල අපිට tool bar එකක් දීලා දෙනවා අපිට අවශ්‍ය tools manage කරගන්න. හැබැයි මේකේ එහෙම system එකක් නෙමෙයි තියෙන්නේ. ඔයාලට තියෙන්නේ lash එහෙම නැත්නම් keyboard එකේ අපි කියනවා ඇලයිර කියලා ඒක type කරන්න. ඒක type කරාම ඔක්කොම ඒගොල්ලන්ගේ templates tools ඒගොල්ලන්ගේ තියෙන හැම දෙයක්ම පෙන්නනවා. ඉතින් මට අවශ්‍යයි දැන් මෙතනදී heading 2 එකක්. ඒ කියන්නේ sub heading එකක්. ඉතින් මෙතන දැන් ඔයාලට පුළුවන් ඒකට අදාළව යම් දෙයක් type කරන්න. ඉතින් මම මෙතන day 1 කියලා type කරනවා. ඉතින් ඊට පස්සේ මට අවශ්‍යයි මේකේ පාට වෙනස් කරන්න වගේ දේවල් කරගන්න. ඒකට තියෙන මේක උඩ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මෙතන tool bar එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට මේක bold කරන්න, ඊට පස්සේ ඇල්ල කරන්න මේ වගේ එක දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ක්ලික් කරලා ඒක අන්ඩර්ලයින් කරගන්න. ඉතින් මතකද ඔක්කොම ටික highlight කරලා කරන දෙයක් කරන්න. එතකොට හැම දෙයකම මේක appeal වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන A අකුර තියෙනවා. ඒක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මම මේකට රතු පාට සිලෙක්ට් කරනවාට පේනවා ලස්සනට අපේ color එක add වෙනවා. ඊට පස්සේ මම ටිකක් enter කරනවා keyboard එකේ enter key එකේ. ඊට පස්සේ ආයෙත් lash එක type කරනවා. ඊට පස්සේ මට අවශ්‍යයි මෙතන to do list එක type කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඒක කරලා වගේ homework වගේ දේවල් දෙන්න බලාපොරොත්තු වෙනවා නම් එහෙම නැත්නම් ඔයාලා ස්ටුඩන්ට් කෙනෙක් නම් දීපු homework ටික වගේ දේවල් මේ to do list එක පාවිච්චි කරලා type කරගන්න. ඉතින් මම මේ විදිහට නිකන් type කරනවා. ඊට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා enter කරන්න එපා මේ විදිහට cursor එකේ. මොකද enter කරොත් වෙන්නේ ආයම to do list එකක් continue වෙනවා. ඉතින් ඒකින්ද එහෙම කරන්න එපා. මෙන්න මේ විදිහට ඇවිල්ලා click කරන්න cursor එකකින් වෙන තැනක් click කරන්න. ඊට පස්සේ ඔයාලට තව option එකක් තියෙනවා. ඉතින් ඊගාට මම කතා කරන්නේ image එකක් upload කරන එක ගැන. ඒකට තමයි තියෙන්නේ සුපුරුදු විදිහට lash type කරලා ඒක ඉස්සරින් image කියලා type කරන්න. මෙන්න මෙතන image කියලා option එකක් වට ඊට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ අර කලින් මම copy කරගත්ත එක මෙන්න මෙතනට paste කරනවා. ඊට පස්සේ අපිට පේනවා අපේ image එක ලස්සනට මෙතනට add වෙනවා. ඉතින් ගොඩක්ම ලස්සන note එකක් Notion පාවිච්චි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් video එකක් import කරන්නත් ඒකම තමයි video කියලා type කරන lash එක type කරලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් YouTube video එක Vimeo video එක මෙතනට import කරගන්න. ඉතින් ඔය class එකේ recording එකක් වගේ දෙයක් වුණත් ඔයාලට මෙතනට දාගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට තව tip එකක් දෙන්නම්. ඔයා programmer කෙනෙක් නම් coding කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ Notion එකේ දීලා තියෙන code කියන function එක feature එක පාවිච්චි කරන්න. කරන්න තියෙන්නේ lash ඇලිර type කරන්න. මේකේ code කියලා type කරන්න. ඊට පස්සේ මේ විදිහට option එකක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් මෙන්න මෙතන language එක select කරන්න. මම Arduino කියලා select කරනවා. ඉතින් ඊට පස්සේ අර පුළුවන් මේකේ කැමති දෙයක් type කරන්න. ඉතින් ඔයා කල්පනා කරනවා ඉතින් අපිට text tool එකකිනුත් මේ වැඩේම කරගන්න පුළුවන්. හැබැයි විශේෂ දෙයක් තියෙනවා. ඔය හිතනවා මේ විදිහට code එකෙන් මේක කරනවා කියලා. එතකොට ඔයාලට විශේෂ හැකියාවක් තියෙනවා. ඒගොල්ලෝ දැන් අපි software එක type කරනවා වගේ අපිට අවශ්‍ය තැන් highlight කරනවා. ඔයා දන්නවා program කරද්දී ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඔය ගැන ඉච්ච හිතන්න එපා. programmer කෙනෙක් නම් මම ඔයාලට නිකන් කිව්වේ ඔයාලට මේක ගොඩක්ම useful වෙවි. ඉතින් ඔයාලට පේනවා එක එක colors add වෙනවා මේ program එකට අදාළව. හරි. ඉතින් මේකේ ගොඩක් options තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් lash එක type කරලා මේ options ඔක්කොම බලන්න. ඉතින් හරිම ලේසියි. ඔයාලට මේක scroll කරගෙන යන්න තියෙන්නේ. මම මේකෙන් තව එක option එකක් ගැන කතා කරන්න. ඒ තමයි emoji කියන එක. ඔයාලට පුළුවන් ඒකට ගිහිල්ලා මේ විදිහට emojis add කරන්න. ඉතින් මේක ගොඩක් දේවල් තියෙන ඉඳන් මට මේ tutorial එකේ නේද කතා කරන්න වෙන්නේ නැහැ. හරි. ඉතින් ඔන්න දේවල් ටික තමයි මට අද tutorial එකෙන් කතා කරන්න අවශ්‍ය වුණේ. මොකද මේ විදි ගොඩක් අය යුනිවර්සිටි එකේ වැඩ කරනවා, courses plan කරනවා, ගෙදර ඉඳලා work from home, learn from home කරනවා. ඉතින් මේ අයට මම හිතනවා මේ tutorial එක සෑහෙන useful වෙවි කියලා ගොඩක්ම ලස්සන notes ඔයාලට හදා ගන්න පුළුවන් Notion platform එකේ. subscribe කරේ නැත්නම් දැන් subscribe කරලා තියෙන හැපෙත් තියෙන bell icon එක click කරලා all select කරන්න අමතක කරන්න එපා. එහෙම වුණොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම notification message එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේම තවත් tech ගැන software ගැන අලුත්ම tutorial එකකින්
ඉක්මනටම හම්බ